අනේ බලන්න දැන් අපි ජර්මනියේ ඉන්නේ අපි කට්ටියම. මේ අනේ මේ හිට්ලර් කියලා කෙනෙක් ඉන්නවා ජර්මනියේ. මේ හිට්ලර් පාලනය කරන්නේ ජර්මනිය. මොකද අනේ මිනිස්සුන්ට වද දෙන්නේ මිනිස්සුන්ව මරනවා වදකාගාර වලට දානවා. අයියෝ තමන්ගේ කට්ටියට විතරයි සලකන්නේ. තමන්ගේ ජාතියට විතරයි සලකන්නේ. ඇයි මේ? ජර්මනිය නම් ඉන්න බෑ. හිට්ලර්ගේ පාලනය හරිම අපේ වචනෙන් කියනවා හරිම සෞඛ්‍යයි. ජර්මනියේ ඉන්න බෑ. අපි යන්න රටකට බෑ ජර්මනියේ ඉන්න. අපි කොහෙටද යන්නේ? දැන් ජර්මනියේ පුතේ ඔයගලන්ට පේනවද ජර්මනිය හිට්ලර් පාලනය කරනකොට හිට්ලර් මිනිස්සුන්ට වද දෙනවා මිනිස්සු ඉන්න කැමති නැහැ. විශේෂයෙන්ම ડોක්ටර්ස්ලා ඉන්නවා, ඉන්ජිනියර්ස්ලා ඉන්නවා, ටීචර්ස්ලා ඉන්නවා. හොඳ ඉගෙන ගත්තා ඉන්නවා. ඒගොල්ලන්ට ජර්මනිය හිට්ලර් ඉන්න දෙන්නේ නැහැ. නේද? මේ කට්ටිය කොහෙටද යන්නේ? ඇමරිකාවට. ඒගොල්ලෝ අපිට ජර්මනියේ ඉන්න බෑ. අපි යන් ඇමරිකාවට යන්. අපි යන් ඇමරිකාවට. අපි ඇමරිකාවේ දැන් ඉන්නේ. දැන් බලමු ඇමරිකාවේ මොකද වෙන්නේ? අර ජර්මනියේ දැන් ජර්මනියේ හිටිය මුලින්ම ජර්මනියේ හිටපු මේ මිනිස්සු ටික දක්ෂයෝ ටික ડોක්ටර්ස්ලා ටික ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සු ඒ ඔක්කොම ටික හිට්ලර්ගේ පාලනය ඉවස ගන්න බැරුව එනවා ඇමරිකාවට. ඇමරිකාවට ඇවිල්ලා මොකද කරන්නේ? ඔන්න ඇමරිකාවේ තියෙනවා හොඳ යුනිවර්සිටිස්. හොඳට ඉගෙන ගන්න පුළුවන් තැන් තියෙනවා. හොඳ ලයිබ්‍රරිස් තියෙනවා. ළමයි A level media වලට ඒකක් ගන්න කැමතිද? ඉතින් අද අපි ඉගෙන ගත්තේ පළවෙනි පාඩමේ හරි පුංචි කොටසක් විතරයි. ඔයා කැමති නම් මේ වගේ කෙටි ක්‍රම වලින්, සරල ක්‍රම වලින්, සින්දු වලින් ලේසියෙන් මීඩියා ඉගෙනගෙන මීඩියා වලට ඒකක් ගන්න අපේ WhatsApp group එකට join වෙන්න. පුතේ මම description box එකේ WhatsApp group link එක දාලා ඇති. ඒකට join වෙන්න. අපි හැමදාම වැඩ කරනවා, papers කරනවා, මීඩියා ඉගෙන ගන්න ලේසි ක්‍රම වලින්, සින්දු වලින්. ඉතින් අපි අනිවාර්යෙන්ම ඒකත් ගමු. හැමෝටම ජය වේවා.